අබේරාජ පොඩි එකා ඔය උකුලේ ඉන්නවනේ. පොඩි එකාගේ කටේ කැබිලිති කටුවක් තියෙනවා. අහනවා අබේරාජ ඕක හිර වෙලා තිබ්බොත් මොකද කරන්නේ කියලා. අබේරාජ කොහොමද උත්තර දෙන්නේ? බුදුහාමුදුරුවනේ ඇදලා ගන්නවා. බුදුහාමුදුරුවනේ මොකටද ඇදලා ගන්නෙ? පොඩි එකා බේර ගන්න ඕනේ. පැහැදිලිද මං කියන එක? එහෙමයි. බුදුහාමුදුරුවෝ අහනවා අදිනකොට ලේ එනවනේ. කෑ ගහනවනේ, රිදෙනවනේ. ඔව්, ඒත් බුදුහාමුදුරුවනේ පොඩි එකා බේර ගන්න ඕනේ. අබේරාජගේ සිතුවිල්ල මොකද්ද? කැබිලිති කඩුව ඇදලා ගන්නේ ඇයි? පොඩි එකා බේර ගන්න. දැන් පැහැදිලි ඇති මිනිස්සුන්ට මං කියන එක. වේදනයි පොඩ්ඩක්, තුවාලයි පොඩ්ඩක්. සිතුවිල්ල මරන්න නෙමෙයි, බේර ගන්න. උන්වහන්සේ උගන්වනවනේ චේතනාවමයි කර්මය වෙන්නේ කියලා. මිනිස්සුන්ගේ සිතුවිල්ලේ තියෙන කළු සුදු මට්ටමේ අඩු වැඩිය අනුව තමයි කරන ක්‍රියාවේ ප්‍රතිඵල.